අපි ඔයාලට භාවනාව පිළිබඳව නිවැරදි මාර්ගෝපදේශ සපයමින් ප්ලේලිස්ට් එකක් අරගෙන යන්න තීරණය කළා. ඒ ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේ. අපි බලමු මුලින්ම මේ භාවනාව කියන්නේ මොකක්ද කියලා. භාවනාව නූතනය වන විට විවිධාකාර අයුරින් භාවිතා වන විටක භාවනා කිරීම ප්‍රායෝගිකව යොදා ගන්නවට වඩා පුද්ගල චරිතයන් වෙත අමුතු වටිනාකමක් ආරෝපණය කර ගැනීමට භාවිතා කිරීම නිසා ඇතැම් අවස්ථාවල අධිභාවිතය නිසාවෙන් අවභාවිතා වන වචනයක් තමයි මේ භාවනාව කියන්නේ. භාවනා කරන යෝගියෙක් මේ වගේ වචන කිව්ව ගමන් නෙවෙන්නේ අධිමානසික අසාමාන්‍ය හැකියාව. ඒ කියන්නේ සාමාන්‍ය මිනිසෙක්ට ස්පර්ශ කරන්න බැරි මහා අමුතු දෙයක් විදිහට භාවනාව කියන වචනේ නිර්වචනය කරන්න උත්සාහ කරන ස්වභාවයක් සමාජය තුළ දක්නට ලැබෙනවා. ඇත්තටම භාවනාව ප්‍රායෝගික භාවිතයට ගන්නවට වඩා ඒ බාහිරින් බලා සාහිත්‍යමය වශයෙන් අතිශෝක්තියන්ගෙන් වර්ණනා කිරීම සහ පම්පෝරි ගැසීම තුළ භාවනාව යන වචනය පිරිහීමට භාජනය වෙන්න තවත් හේතුවක් වෙලා තියෙනවා. භාවනාව පිළිබඳව නූතන විද්‍යාත්මක මත, මහාචාර්ය මතවාද අර කරුණ මේ කරුණ වලින් දැනුමෙන් හිස පොඟවා ගන්නවා විනා භාවනාවට නැඹුරු වන සහ ඇත්තටම භාවනාව භාවිතා කරන පිරිස ඉතාමත්ම අල්පයි. කෙසේ වෙතත් විවිධාකාර දාර්ශනික ගුරුකුරයන්ගේ මිනිසා යනු කවුද යන මේ දාර්ශනික ප්‍රශ්නයට පිළිතුරු සොයා ගැනීමේ ක්‍රමවේදයක් ලෙස භාවනාව යන ක්‍රියාවලිය භාවිතයට ගෙන තිබෙනවා. එසේම එකී ගවේෂණය තුළ විවිධාකාරයේ මිනිස් හැකියාවන්ගේ පරතරට යාම සඳහා අවසන හරයකින් තොර සසර ගමන කෙලවර කිරීමට මේ භාවනාව ඉවහල් කර ගැනීමට මහා ප්‍රඥාවන්තයින් නිරන්තරයෙන්ම කටයුතු කරනවා. භාවනාව කියනවා. මොකක්ද මේ භාවනාව කියන්නේ? භව නසන බැවින් ඒට භාවනාව කියනවා. මොකක්ද භව නසනවා කියන්නේ? සත්වයා නිතරම රාග බවට, ද්වේෂ බවට, මෝහ බවට පත්වෙමින් භව සකසමින් 31 තලයක සැරිසරමින් සංසාරයේ සැරිසරන බව බෞද්ධ දර්ශනයේ සඳහන්. ඊට අනුව මේ සක්වල තුළ 31 තලයක් තිබෙනවා. ඒ වාගේ ඉපදීමට හේතු වන අප විසින් සකස් කරගන්නා භවයන් තියෙනවා. ඒවා නම් සතර අපා භව, මනුස්ස භව, දේව භව සහ බ්‍රහ්ම භව යන භවයන්. මේ පැවැත්මෙන් මිදීමට හිත තබා ගනිමින් ඒ සඳහා ක්‍රියාත්මක වන උතුම් පුද්ගලයන් සහ මේ වන විට ඒ නිම කළ අවසන් අරිහතුන් වහන්සේ හැරෙන්නට ඒ භවයන් අපි විසින් මේ මොහොතේ අபிසංඛාර කරමින් සකස් කරමින් සිටිනවා. එක් පුද්ගලයා සිදු කරන අபிසංඛාරය අනුව නැවත 31 තලයෙන් එක් තලයක උපදින්නට හේතු ඇති කරගන්නවා. එය මෙහෙම කෙටි විග්‍රහයකින් ඔබට නොතේරෙන්නට පුළුවන්. එය සංකීර්ණ යාන්ත්‍රණයක්. හරි. ඒ කරුණු කාරණා කෙසේ වෙතත් මට ඔබට කියන්නට ඕන උනේ මෙන්න මේ කාරණය. හරිම භාවනාවක් නම් බව නැසිය යුතුයි. භාවනාවේ උපරිමය එයයි. භාවනාවේ මූලික හරය එයයි. හරි. අපි දැන් යමු ඊළඟ වැදගත් කාරණයට. භාවනාව කොටස් දෙකකින් යුක්ත වෙනවා. ඒ තමයි ලෝකෝත්තර සහ ලෞකික භාවනා ලෙස බෙදෙන කොටස් දෙක. ලෝකෝත්තර භාවනාවකින් සිදුවන්නේ දුටු නිවනක් තිබේ නම් එය පූර්ණය කිරීම සඳහා බුද්ධ දර්ශනයේ මූලික හරය විදර්ශනා කරමින් භාවිතා කරන ක්‍රමවේදය. අනෙකුත් ක්‍රමවේදය තමයි ලෞකික භාවනාවන්ගෙන් සිදුවන්නේ. එයින් සිදුවන්නේ ලෞකික කායික මානසික දියුණුව සහ අභිවෘද්ධිය සඳහා ශක්තියින් සැකසීම. අප මේ channel එක ඔස්සේ කතා කරන්නේ බුද්ධ ශාසනය පෙන්වලා දෙන භාවනා ක්‍රම නොවේ. ඒවගෙන් උපනිශ්‍රය අරගෙන වර්ධනය වූ භාවනා ක්‍රම මෙහි අන්තර්ගත වෙන්න පුළුවන්. නමුත් ඒවා බෞද්ධ භාවනා ලෙස ගත නොහැකි බව අවධාරණයෙන් සඳහන් කළ යුතුයි.
විශේෂයෙන්ම කියන්න ඕන කාරණයක් තියෙනවා. අපි මේ channel එක ඔස්සේ ඉදිරිපත් කරන්නේ අත්හදා බලන ලද සහ අත්දැකීම් සහිත භාවනා ක්‍රම පමණයි. ඒ නිසා ඔබට මනසට හානියක් නොවන අයුරින් ඒවා ප්‍රායෝගිකව භාවිතයට ගත හැකි ක්‍රමවේද විදිහට මේ සියලු ක්‍රමවේදයන් නිර්දේශ කරන්න පුළුවන්. ඒ වගේම අපි ඔබට ගෙන එන භාවනා ක්‍රමයන් පිළිබඳව ඔබ විසින් දැනගත යුතු තවත් කාරණා කිහිපයක් තියෙනවා. මෙහි අන්තර්ගත සියලු භාවනා ක්‍රමයන් සියලු දෙනාටම එකසේ කළ පමණින් ප්‍රතිඵලවත් නොවෙන්න පුළුවන්. අනිත් කාරණය තමයි ඇතැම් භාවනාවන් ඉතාමත් කෙටි වන අතර ඉතාමත් ඉක්මනින් ප්‍රතිඵල ලබා දෙන ඒවා වෙන්න පුළුවන්. නමුත් ඇතැම් ඒවා ඔබට ප්‍රගුණ කර ගැනීමට දීර්ඝ කාලයක් ගත වෙන්නත් පුළුවන්. ඒ වගේම ඒ භාවනා ක්‍රම මගින් නියම ප්‍රතිඵල ලැබීමට නම් නිරන්තරයෙන්ම නැවත නැවත පුහුණු වෙලා ඒ සමාධිය වශී කරගන්නට ඔබට පුළුවන් වෙන්න ඕනේ. ඒ කරුණු කාරණා කොහොම වුණත් අපි ඔබට පොරොන්දු වෙනවා. ඔබට ඉතාමත්ම පහසුවෙන් හිත හසුරුවා ගැනීමට හැකි භාවනා ක්‍රම අපි මේ ඔස්සේ ඔබට සමීප කරන බවට. ඒවා ප්‍රායෝගිකව ජීවිතවලට යොදා ගනිමින් ලෞකික ජීවන ගැටලු විසඳා ගනිමින් සැනසිලිදායක ජීවිතයක් ඔබ උදා කර ගැනීම අපගේ අපේක්ෂාවයි. එහෙනම් ඔබව සුවපත් කරන භාවනාවකින් නැවත හමු වෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ගිහින් එන්න. ආයුෂ බොහෝ වේවා. සුබ දවසක්.